ආයිබෝවන් මං අද ඔයගලන්ට පෙන්නන්නේ ඉස්ස වඩේ කොහොමද ගෙදරදී හදාගන්නේ කියලා. මේ තියෙන අපිට අවශ්‍ය කරන ද්‍රව්‍ය පරිප්පු, කෑලි මිරිස් කුඩු, සුදු ලූණු, කරපිංච මෙතන නම් තියෙන්නේ වේලලා ගත්ත කරපිංච, ඒ වගේම අමු මිරිස්, ලූණු, කරපිංච, ඒ වගේම අමු මිරිස්, සුදු ලූණු හීනියට කපා ගන්න ඕනේ. මීට අමතර අපිට ඕන වෙනවා ඉස්සෝ. මං අද පාවිච්චි කරන්නේ වේලපු පොඩි ඉස්සෝ එක. ඒක පෙඟෙන්න තියන්න ඕනේ පැය භාගයක් විතර. ඊට පස්සේ හොඳට හොදලා වතුර මිරිකලා ගන්න. මේ තියෙන්නේ අපි ගෙදර නිතර පාවිච්චි කරන පරිප්පු. මේ පරිප්පු මම රයිස් කුකර් එකේ කප් එකකින් 3ක් ගත්තා. අපි දැන් මේ හොඳට හොදගත්ත පරිප්පු ටික පැය භාගයක් විතර පෙඟෙන්න තියාගන්න ඕනේ. ඊට පස්සේ මේක හොඳට වතුර බේරෙන්න තියන්න. වතුර බේරුණාට පස්සේ මේකෙන් පරිප්පු ඇට ටිකක් අපි අරගෙන පොඩි භාජනයකට දාලා පැත්තකින් තියාගන්න ඕනේ. මේක අපිට පස්සේ ඕමනා වෙනවා. දැන් පරිප්පු ටික අපි දාගන්න ඕනේ ෆුඩ් ප්‍රොසෙසර් එකකට දාගෙන මේක හොඳට අඹර ගන්න ඕනේ. හොඳට ඇඹරීගෙන එනකොට ඔයගලන්ට පේනවා කෑලි හොඳට පිටි වෙලා තියෙනවා. මේ තියෙන්නේ අපි අඹරගත්ත පරිප්පු එක. ඒකට අපි ලුණු දානවා. දැන් මෙතන ලුණු පිටි 2මාරක් විතර තියෙනවා. ඒකත් හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ කරපිංච එකතු කරන්න. කරපිංච වලට පස්සේ අපි සුදු ලුණු ටික එකතු කරගන්නවා. මෙතන සුදු ලුණු ගෙඩි 10ක් විතර තියෙනවා. ඒ බිග් 10ත් හිණියට කපාගෙන ඊට පස්සේ අවමිරිස් කරල් 6ක් විතර මම දැම්මා. ඔයාලගේ රසය අනුව ඒක ඉතින් වෙනස් කරගන්න පුළුවන්. ඊට අමතරව අපි කෑලි මිරිස් කුඩු ටික එකතු කරගමු. ඒකත් ඔයාලට කැමති ප්‍රමාණයක් තමයි දාන්න වෙන්නේ. ඊට පස්සේ මේ මික්ස්චරේ ලුණු එකතු කරගමු. දැන් මේ තියෙන්නේ අපි මික්ස් කරගත්ත මික්ස්චරනේ. ඒකෙත් රසය අනුව ඔයගලන්ට අඩු වැඩි දාගන්න පුළුවන්. මම කලින් ඔයගලන්ට කිව්වා පරිප්පු ටිකක් අයින් කරන්න කියලා. දැන් මේ පරිප්පු ටික අපි මේකට මික්ස් කරන්න යන්නේ. පරිප්පු ඇට. දැන් ඔයගලන්ට පේනවා ඇති මම හොදගත්ත ඉස්සු ටික තියෙනවා. ඉස්සු ටිකත් මේ වෙලාවේ ටිකක් අපි දාන්න ඕනේ අපේ මිශ්‍රණයට. ටිකක් අපි වෙනම අරන් තියාගන්න ඕනේ. ඒකන්ද මේකට පොඩ්ඩක් දාන්න භාගයක් විතර මේ මිශ්‍රණයට ඉස්සු දාගන්න ඕනේ දැන්. දාලා ඒකත් හොඳට මික්ස් කරගන්න. මික්ස් කරගෙන නැවතත් ලුණු බලන්න ඇතිද කියලා. මොකද මේ වියලි ඉස්සු වල ලුණු අඩුයි. මොකද අපි දැන් පෙඟෙන්න තියලා ගත්ත නිසා මේකේ ලුණු ගතිය අඩුයි. දැන් අපි ෆ්‍රයින් පෑන් එකක් ලිපේ තියලා තෙල් එකකට දාලා තෙල් ටික හොඳට රත් වෙනකන් ඉන්න ඕන ඉස්සෙල්ලා. මේ තියෙන්නේ අපි හදාගත්ත මික්ස්චර් මේක හැන්දකින් හොඳට මික්ස් කරලා හැන්දක ප්‍රමාණය අරගෙන අපි කට්ලට් වලට බෝල කරන විදිහට ගුලියක් විදිහට මේක හොඳට තද වෙන්න ඉස්සෙල්ලා ගුලි කරගන්න. ඊට පස්සේ අතින් පැතලි කරලා වටින් එළියට එන ඉස්සු ටික ඇතුළට තද කරලා හොඳට මේක පැතලි කරගන්න. බුරුලට තියාගන්න එපා. මොකද එතකොට වඩේක කැඩෙන්න බලනවා. ඒක හන්ද ලස්සන්ට වටේට හොඳට තලප කරලා උඩින් මේ වේලි ඉස්සු ටික උඩින් ලස්සන්ට මේ වගේ තියලා ඇතුළට තද කරගන්න. නැත්තම් මේ බැදෙනකොට මේක ගැලවෙන්න බලනවා. ඒක හන්දා මං හිතන්නේ මෙතන 3යි තියන්න පුළුවන්. මේ විදිහට හදාගත්ත එක තෙල් එක රත් වෙලාද කියලා බලලා අපි දැන් මේක දාගමු. දාලා හිමීට මද ගින්දරේ බැදගන්න. මොකද නැත්තම් ඇතුළේ තැම්බෙන එකක් නැහැ. අත බලාගෙන දැන් ඔයාලා මේක තෙල් එකට දානකොට උඩින් තෙල් ටිකක් හිමීට යහන්නත් පුළුවන්. නැත්තම් මෙහෙම හිමීට බැදෙන්න දෙන්න. නැත්තම් උඩ තියපු ඉස්සු ටික ගැලවෙන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි දැන් බැදගත්ත ඉස්සු එක. ඔයගලන්ට පේනවා ඇත්තේ ඉස්සු ගැලවිලා ඒව නැහැ. හොඳට තියෙනවා. මද ගින්නේ බැදගන්න. නැත්තම් ඇතුළ අමු වෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත ඉස්සු වඩේ ටික. ඔයාලත් හදලා බලන්න. හදලා බලලා කියන්න කොහොමද රස